මොහම්මඩ් අලි කියන්නේ කවුද කියලා ඔක්කොලම දන්නවා ඇති. ඒ වුණාට 1980 ඔක්තෝබර් 2 පැවැත්වුණු මේ මැච් එකේදී අලි කිසිම ප්‍රහාරයක් එල්ල නොකර පිළිමයක් වගේ මුල්ලකට වෙලා හිටියා. මොකද මේ මැච් එකේදී ඔහුට වැළඳුණු ලෙඩක් හේතුවෙන් මේ මැච් එක පැවැත්වුණේ ලෝරි හෝම් සමගයි. නමුත් මේ මැච් එකේ බලාගෙන හිටපු කුඩා කුල්ලෙක් වෙන මයික් ටයිසන් අලීට සිදුවුණු අපහාසයට පිළිගන්න තීරණය කරනවා. මේ මැච් එකෙන් පස්සේ අලි රිටයර් වෙන්න තීරණය කරනවා. හරියටම අවුරුදු 8කට පසු 1988 පැවැත්වුණු මේ මැච් එකේ ලෝරි සමග මයික් ටයිසන් ක්‍රීඩා මෙට අවස්ථාවක් උදා වෙනවා. එම මැච් එකේ චීෆ් ගෙස්ට් ලෙස පැමිණලා සිටියේ මොහම්මඩ් අලි. තමගේ වීරියාව අසාධාරණ ලෙස පරාජය කරපු එකට පලිය ගන්න දැන් මයික් ටයිසන්ට අවස්ථාවක් උදා වෙලා. මැච් එකත් පටන් ගත්තා. ටයිසන්ගේ ප්‍රබල ප්‍රහාර වලින් බේරෙන්න තියා හිතා ගන්නවත් ලොරීට බැරි වුණා. හරියටම හතරින් වටේදී මයික් ටයිසන් එල්ල කරපු ප්‍රහාරයෙන් ලොරීට නැගිට ගන්න බැරි වුණා. ටයිසන් ප්‍රබල ජයක් අත්පත් කරගන්නවා. ටයිසන් දෙසට සියලු දෙනාම දුවන් එද්දී මයික් අලි කිදෙසේ හැරිලා කිව්වේ අවුරුදු 10කට කලින් ඔබ විනුන් කළ පොරොන්දුව ඔබ වෙනුවෙන්ම ඉෂ්ට කරා යනුවෙන්.